යාළුවනේ මං ඉන්නේ ජුමන්ජි කෑලේ. බීගි තාම හම්බුන්නේ නෑ. අපි යමු ඉස්සරහට බලන්න. මචං බිගි හම්බුණා. බිගි කොහොමද ඔයාට? මං එනකන් ගොඩක් වෙලා බලන් හිටියද? තොට සීනිද? මං දැන් පැයක් විතර මෙතන. යමන් ගෙදර ගිහින් මොනවා හරි කාලා කෑලේ රවුමක් යමු. කොල්ලනේ බිඟිට පොඩ්ඩක් තරහ ගිහින්. මට කන්න යමු කියනවා. යමු ගිහින් බලමු. අකි මේ තමා මගේ ගෙදර. යමු ඇතුළට. වාව් මෙච්චර කෑම ගොඩාක්. බිගි ඔයා නම් සුපිරි යාළුවෙක් නං. ඕක කාපන් කියවන්න නැතුව. එකල්ලා යමන් හවසට ගහන්න බෝතලයක් ගන්න. <laughs> මචල්ලා කෑව වැඩි. ඇවිද ගන්නත් බෑ දැන් නම්. බිඟි මාව ගිහින් දන්න හදන්නේ. යමු එහෙනම්. යාළුවනේ එහෙනම් ගෙදර යමල්ලා. තවත් එකකින් පස්සේ හම්බෙමු. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන් යන්න අමතක කරන්න එපා.